तिस दवन परिच्छेद सरयुत मुगलन महाराथन महानसेलागे परिनिर्वाणे महानिनी सरयुत मुगलन महाराथन महानसेला असुरुकरण ए देनम नैनवत्य उन महानसेला अनिक भिक्षुन हट बहुसे उपकारी वे सारिपुत्त हिमी अन आयत सोवान मग पिन्वाई मुगल्ला नहिमी अन आयत निवन पूर्ण करवाई महानिनी सारिपुत्त हिमियंट उत्तुम ओ चतुरार्य सत्य हंदुन्वादीमट इकन्वीमट अर्थ हेलिक्रीमट विस्तरकुट देशना क्रीमट समत नुवनक एत्तेय आनंद हिमी सच्च विभंग सूत्र अवसाने दक्वाम सच्चायना कलाट पसु सोपाक हिमियन उन्वहन सेव कतिकासनेन बहरट केंदवागिनेय उदयसन विरामेदि महा कस्सप हिमी तम दिकुकालीन मितुराट मिसे पवसाई अपगे संगायना रस्वीम हा बुधुसिरित मतक्किरीम कटेतु अवसानेट लंगाई अद उब वहां से की देशनेट सवान देनविट मट हितुने अप पुदुहिमियंगे महा परिनिर्वाणे पिलिमंद वार्तावट पेमिनिनेट पेर उन्वहन से की अग्र शावक दिनमटत अपगे अवसन गौरव बहुमन देख्विये युतमाई आनंद हिमी सिनासी सुपुरुद परिधि उबे सितविल्लत मगे सितविल्लमेई पवसाई सवस्यामेदी रस्वीम कटेतु अवसन कराई अनुकारक सभा सामाजिकयो कंदु पामुल वन दहनी नुग अरनक सेवनी साकच्चाव संधार सिति मितन तोरागिनेत्ते आनंद हिमियंट विशाकावगी नव आराम संकीर्णे प्रगति दकीमट कुतुहलय एति बेविनी मिसे ए समीपेट आमिन इभेममिन ए सोदिसीद इटुए देन इतिन एत्ते अवसन सरसिलिपमनाई भद्दे हिमी अनेक अनुकारक सभिकयंट पवसन्नी ओन आराम भूमिये एविदयन अतरेय मेवतावे नम विशाकावन उपरिमेटत ओब्बट गिहिन इदिरि तोरनेहि सियुम खटयम सुपरीक्षा करमिन अनुरुद्ध हिमि विस्तर करायि हरिम तेजान्वितयि विशिष्टयि आनंद हिमियन मेन्म अनेक रहतुन वहन्सेलात बहो ऊ गुणनेगिलिवल हेम अंगलग्म मेन वसागत बुधु हिमियन्गे जीवितय पिलिमिंबु करन कटयम सह सितुवम नरभन्नी अगेमिनी तावमत सियगनन वडु कार्मिकयन सह गुणनेगिलि निर्माण करुवन पियसी मनपेत सह नव संकीर्णे विनत बहो वेड अवसन करन्नट युहुसुलु वेति महा परिनिब्बान सूत्र साकच्चावे कोटसकटवत् विशाकावंट आराधना करन्नई मा सिताग्ने इन्नी महा कस्सप हिमि पवसाई एय इताम कैमति वेयई मट हेंगिनवा एय अपूर्व अदहसक् आनंद हिमि मद हसिन प्रतिचार दक्वाई एगे पेमिनेमिन रस्वीमी अय सतुटु अनुभव उन्वहन्से दनी अगे नव आरामे पूजा करन दिनवलम अपगे अवसान सच्चायनाव करन्नट अपट हेकिवेवी एन पसु अपट विसरया हेकी अपी ए अरमुन इटुकरगत युतुई राहतुन वहन्सेला इकंगत्वय पलकराई आरामे नरभीमिन पसु अनुकारक सभावे सामाजिकयन नमदेना विसल पुलुल हरित रुक सिवने हमुवेती ओन सदहा सरल पेदुरु बिम अतुरा तिबे उन्वहान सेला मतक धारी भिक्षुन दसनम समग एहि हिंद गणिति वसर गणना वक्तिस्से सरयुत मुगलन दिनम बुधु ससुनट कल सेवावन विशालाई महा कस्सप हिमि आरंभ कराई ए दिनम शासनेंट एतुल्लुने बुधु हिमियन
නිවන් අවබෝධ කරගෙන වසරකට පසුයි උන්වහන්සේලාගේ පරිනිර්වාණයන්ට මොහොතකට පෙර දක්වා උන්වහන්සේලා දෙනම දිවා රැ වෙහෙස නොබලා ධර්ම දූත මෙහෙවරෙහි යෙදුනා බුදුන් වහන්සේ ඒ අගසව් දිනම විශිෂ්ට නිදසුන් ලෙසගෙන අනෙක් සංඝයා වහන්සේලාට පෙන්වා දුන්නා අප දැනටම ඒ දිනමගේ සසුන්ගත වීම සෝවාන් වීම ඇතුළු මුල් ජීවිත කාලය ගැන වාර්තාගත කර තිබෙනවා ඒ නිසා දැන් වැදගත් වන්නේ උන්වහන්සේලාගේ පරිනිර්වාණයන් ගැන සාකච්ඡා කිරීමයි ගරු ආනන්ද හිමියනි අප සියලු දෙනා කෙරෙහි කරුණාවෙන් ඒ කතාව ආරම්භ කරන්නේ නම් මෙනෙවි බුදුරජාණන් වහන්සේ 45 වෙනි වස්සානය විශාලා මහනුවර ගත කළාට පසු අපි උන්වහන්සේත් සමග සවැත් නුවර ජේතවනාරාමයට ගියා ආනන්ද හිමි ආරම්භයි සරියුත් හිමියන්ද හැමදාම වාගේ සේවය කරමින් ගෝලයන්ට උගන්වමින් බුදුන් වහන්සේට උවටන් කරමින් භික්ෂූන්ට සේම ගිහියන්ට ධර්මය දේශනා කරමින් භාවනානුයෝගී වෙමින් අප සමග සිටියා දිනක් සමාධි සුවෙන් ගත කළ සරියුත් හිමියන්ගේ මනසේ මෙවන් පැනයක් පැන නැගී තිබුණා කලින් පිරිනිවන් පාන්නේ බුදු හිමියන්ද තමන් වහන්සේද කියා මේ පැනගෙන විමසිලිමත් වත්ති දුටුවා තමන් වහන්සේ මුලින් පිරිනිවන් පාන බවත් එය තව සත් දිනකින් සිදුවන බවත් මේ අනපේක්ෂිත අවස්ථාවෙන් පසු උන්වහන්සේ තව දුරටත් සොයා බැලුවා මේ පරිනිර්වාණය කොතැනක සිදුවනවාද කියා එය තම උපන් උපතිස්ස ග්‍රාමයේ සිදුවන බවද දුටුවා තමාගේ පරිනිර්වාණය සමග මේ දිවියේ සහ සියලු පෙර ජීවිතයන්හි අවසානයේ සිදුවන්නේ තම මව වූ රූපසාරී බැමිණියගේ නිවසේ තමා උපන් සයනීම බවත් උන්වහන්සේ දිවසින් දුටුවා මේ බැමිණි මාතාව තවමත් පුතුන් කෙරෙහි කෝපයෙන්ුයි සිටියේ ඒ උන්වහන්සේ තම අනෙක් සියලු සොහොයුරන්ද ශාසනයට ඇතුළත් කරගෙන සිටි නිසායි ඒ බව අප කලින් සාකච්ඡා කළා ආනන්ද හිමි යලිත් කතා කරන්නට පෙර මදකට නිහඬ වෙයි සරියුත් හිමියන් දිවසින් දුටුවා තම මරණ මංචකයේදී කරුණාව පාමින් තම මව බුදු හිමියන්ගේ මග ගොස් සෝවාන්න බව පුන්න හිමි පවසයි උන්වහන්සේ තවද තේරුම් ගත්තා තම මව බුදු දහම වැළඳගන්නේ තමන් වහන්සේ ධර්මය දේශනා කළ විට බව බද්දේ හිමි එක් කරයි ඇය තවමත් සිටියේ කෝපයෙන් හා නොවෙනස් සිත් ඇතිවයි ඒ ශාසනය තමන්ගේ දරුවන් හැමදෙනාම සොරාගත් බව සිතමින් තමාගේ පරිනිර්වාණය සඳහා බුදු හිමියන්ගෙන් අවසර ගත යුතුයයි සාරිපුත්ත හිමියන් සිතුවා ආනන්ද හිමි ආරම්භයි අවසානයේ දක්වාම උන්වහන්සේ සිටුවේ ශාසනයේ පිළිබිඹුවහා ලෝකයා එය දක්නා වූ ආකාරයන් ගැනයි මහා කච්චායන හිමි හිසසලන්නේ විශ්මයකිනි සරියුත් හිමියන්ට අදහසක් ආවා උන්වහන්සේ බාල සොයුරු චුන්දට කතා කර කීවා සියලු භික්ෂූන්ව කතා කර ගමනක් යාමට පිළිලවන්න කියා උන්වහන්සේ තමාගේ කුටිය අතු පතුගා සියලු සිවුරු අඳන පොරෝනා කඩ එකතු කරගෙන පාත්‍රයද ගත්තා ආනන්ද හිමි පවසයි එසේ කලායන් පසු තම කුඩා කුටිය අවට බලා කීවා මේ මා ඔබ සියල්ලන්ම දකින අන්තිම අවස්ථාවයි යලි මම නොයෙන්නෙමි කියා එදින සරියුත් හිමි බුදු හිමියන් වෙතට යන විට මා එතන සිටියා බක්කුල හිමි පවසයි සරියුත් හිමි බුදු හිමියන් අමතා කීවා ස්වාමීනි
මා වෙන්ව යන්නට අවසර පතනවා මට පරිනිර්වාණය සඳහා කාලයයි මේ මිහි පිට මගේ කාලය අවසන්ය කියා බුදු හිමියන් ඇසුවා පරිනිර්වාණය සිදුවන්නේ කොතැනද කියා මා උපන් මගධ රට උපතිස්ස ග්‍රාමයේ කියා සැරියොත් හිමි පිළිතුරු දුන්නා බුදු හිමියන් දේශනා කළා උන්වහන්සේට දැන් පරිනිර්වාණයට කාලය පැමිණ ඇති බැවින්ද තමා එය දන්නා බැවින්ද උන්වහන්සේ වැනි භික්ෂුවක යලිත් ඔවුන්ට මුණ නොගැසෙන බැවින්ද අනික් භික්ෂුන් වහන්සේලාට ඒ බව දන්වන්න කියා බුදු හිමියන්ගේ දේශනේ හැරුණකොට මා මෙතෙක් ඇසු ඉතාම ප්‍රබෝධමත් ධර්මදේශනයක් සැරියොත් හිමි සිදු කළා බක්කොළ හිමි පවසයි උන්වහන්සේ තමන්ගේ අසාමාන්‍ය බලයන් විදහා පාමින් නොඑක් ආකාරයේ ශෛලීන්ගෙන් පැය කිහිපයක්ම දේශනා කළා පසුව බුදුන් වහන්සේ සැරියොත් හිමියන්ගේ දේශනය වර්ණනා කළා ඊළඟට මේ බැතිමත් අග්‍ර ශ්‍රාවකයන් බුදු හිමියන් ඉදිරියේ වැඳ වැටි ඒ ශ්‍රී පාදය අල්ලා ගත්තා ආනන්ද හිමි පවසයි තමා අතින් වරදක් වූයේ නම් සමාවන්න යැයි සැරියොත් හිමි බුදු හිමියන්ගෙන් ඉල්ලා සිටියා බුදු හිමියන් කියා සිටියා සැරියොත් හිමියන් නිර්මල බව නමුත් සමාව දුන්නා අනතුරුව උන්වහන්සේ මේ ධර්මනායකයන්ට දේශනා කළා කැමැති තැනකට යන්නට අවසරයි කියා සැරියොත් හිමි නැගිට බුදුන් වහන්සේ පැදුකුණු කරමින් උන්වහන්සේ වටා ගමන් කළා උන්වහන්සේ පැවසුවා මා කල්ප ගණනාවක් තිස්සේ ප්‍රාර්ථනා කළේ ඔබ වහන්සේව මෙසේ අනාගතයේ දකින්නටයි දැන් ඒ ප්‍රාර්ථනාව සපිරුණා යලිත් මා ඔබ වහන්සේව දකින්නේ නැහැ කියා අවසාන වතාවටත් දැත් එක්කොට මුදුනේහි තබා බුදු හිමියන් නමෙද පිටු පසට යමින් සෙමින් ගමන් කළේ මොහොතකටවත් බුදු රුවින් ඇස් ඉවතට නොගෙනයි ආනන්ද හිමියන් මේ කතාව අවසන් කරන්නේ ගැඹුරු කල්පනාවකිනි සැරියුත් හිමියන් එසේ වෙන්ව ගොස් මාස කිහිපයක් වෙවින් ඒ සුමිතුරන්ගේ මතකය තවමත් මනසේ නැවුම්ම රැඳී පවතී මහා කච්චායන හිමි කතා කරයි බුදුන් වහන්සේ අනතුරුව බොහෝ භික්ෂූන් වහන්සේලාට පැවසුවා මහණෙනි ඔබේ ඒ වැඩිමහලු සොහොයුරා යන මග බලන්න කියා අවට ආරාමයන්හි භික්ෂූන් වහන්සේලා සැරියුත් හිමියන් සමග ගියේ බුදු හිමියන් තනි කරමින් බුදු හිමියන්ගේ අග්‍ර ශ්‍රාවකයන් යන බව ඇසු පුරවැසියන් වීදි දිගේ පිරුණා මල් සුවඳ රැගෙන ඒ අය හඬමින් වැළපෙමින් උන්වහන්සේ සමඟ නගර ධාරය දක්වා ගමන් කළා සැරියුත් හිමි හැරී බලා ඔවුන්ට කීවා මිනිස් ගමනේ අවසාන ඉරණම ජරාවට පත්වීම හා මරණය කිසිවෙකුට අභිභවා යන්නට බැහැ සිහියෙන් ජීවත් වන්න සියලු සංස්කාරයන්ගේ අනිත්‍යතාවය මෙනෙහි කරන්න කියා මේ වදන් පවසා උන්වහන්සේ සියලු භික්ෂුන් වහන්සේලාට සහ ගිහි උදවියට කියා සිටියා පෙරලා තම තමන්ගේ නිවෙස්වලට සහ ආරාමවලට යන්න කියා මහා කච්චායන හිමි අවසන් කරයි අනුරුද්ධ හිමි කතා කරයි ඒ සැරියුත් හිමියන්ගේ අවසාන ගමනේදී මමත් ඒ සමග ගියා සියල්ලම ඇති සැටියෙන් දුටුවා අපට සවැත් නුවර උපතිස්ස ග්‍රාමයට යාමට දින 7ක් ගත වුණා එහි පැමිණි විට උන්වහන්සේ ගම් දොර අභියස නුඟ ගසක් යට විවේක ගන්නට නතර වුණා උන්වහන්සේ එතන හිඳින අතරේ උපරේවත නම් බෑණනුවන් එතනින් යන්නට ආවා උන්වහන්සේව දුටු ගමන්
උපරේවත නැවති ගෞරව දැක්වුවා. සැරියුත් හිමියන් ඇසුවා ඔබේ මිත්තණිය ගෙදර ඉන්නවද කියා. තරුණයා කීවා ඇය ඉන්නා බව. සැරියුත් හිමියන් ඔවුන්ට කීවා තමනු තම ගෝල හිමිවරුනුත් ඇවිත් බව ඇයට දන්වන්න. තමන් උපන් කාමරය සකස් කර අනෙක් භික්ෂූන්ටත් ඉන්නට තැන් සකස් කරන්න කියා උන්වහන්සේ උපරේවතට පැවසුවා. උපරේවත ඒ සැනින්ම ගිහින් මිත්තණියට පණිවිඩය කීවා. ඇය තම මුණුමුරාගෙන් ඇසුවා ස්වාමින් වහන්සේට උපන් කාමරයම අවශ්‍ය ඇයිද කියා. මුණුපුරා දෙවුර සෙලවුවා විතරයි අනුරුද්ධ හිමි පවසයි. පසුව සැරියුත් හිමියන්ගේ ගෝල හිමි නමක් මට කීවා. සැරියුත් හිමියන්ගේ මව සිතා ඇත්තේ උන්වහන්සේ සිවුරු හැරදා යලිත් නිවසට පැමිණෙනවා කියා. බද්දිය හිමි පවසයි. ඇය සතුටින් ගිහින් කාමරය පිළියෙල කළා. ඊළඟට ඇය ගෝල හිමිවරුන්ට ඉන්නට තැන් පිළියෙල කොට නිවසේ පහන් දැල්වා තම පුතුන්ට එන්නේ ඇරයුම් කළා. අනුරුද්ධ හිමි පවසයි. උපරේවත සැරියුත් හිමියන්ව කැඳවාගෙන ඒ මැදිරියට ගෙනාවා. උන්වහන්සේ තම ගෝල හිමිවරුන්ට ඔවුන්ගේ විවේක ස්ථානවලට යන්නට කීවා. වැඩි වේලා නොයා දෙවිවරුන් දෙවි රජුන් සැරියුත් හිමියන් වෙතට ආවා. අනුරුද්ධ හිමි පවසයි. මේ පැමිණි හැම දෙවි කෙනෙකුටම සැරියුත් හිමි පැවසුවා තමාව බලාගන්නට හිමි නමක් ඉන්නවා කියා. ඒ දෙවිවරුන් ආපසු කියා ඒ අය සැනින් මං හඳුනාගත්තා. දෙවිවරුන් උන්වහන්සේකින් සමුගන්නට පැමිණීම දුටු මා තුළ ඇති වූයේ බිය මුසු ගෞරවය. රූපසාරී තම පුතු වෙතට ඇවිත් ඇසුවා ඒ ආ අමුත්තා කවුද කියා. සාරිපුත්ත හිමියන් කීවා ඒ සතරවරම් දෙවිවරුන් බව. විමිතියට පත් බැමිණිය ඇසුවා පුත ඔබ ඒ දෙවි රජුන්ට වඩා බලවත්ද කියා. උන්වහන්සේ කීවා මේනියනි ඒ සතරවරම් දෙවි රජුන් අපේ මුරකාරයන් වගේ. බුදු හිමියන් උපන්දා පටන් ඒ අය අසිපත් දරාගෙන උන්වහන්සේව ආරක්ෂා කරනවා කියා. මේ පොතු කී දේ රූපසාරියට විශ්වාස කරන්නට අමාරුයි. ඇය ඇසුවා ඒ දෙවි රජුන් සතර දිනාට පසු ආවේ කවුද කියා. සාරිපුත්ත හිමි කීවා ඒ ශක්‍රදේවේන්ද්‍රය කියා. එසේනම් නුඹ ශක්‍රදේවේන්ද්‍රයාටත් වඩා උසස්ද කියා මව ඇසුවා. මෑණියනි ශක්‍රදේවේන්ද්‍ර මගේ පාත්‍රයත් සිවුරුත් ගෙන යන සාමණේර නමක් වගේ සැරියුත් හිමි පිළිතුරු දුන්නා. ඉන්පසුව ආවේ කවුද රූපසාරී බැමිණිය අවිශ්වාසයෙන් ඇසුවා. ඒ ආවේ මහා බ්‍රහ්මයායි සැරියුත් හිමි කීවා. ඇය මුව අයාගෙන ඇසුවා පුතුනි නුඹ අප වඳින පුදන මහා බ්‍රහ්මයාටත් වඩා උසස්ද කියා. එහෙමයි මෑණියනි බුදුන් වහන්සේ බුද්ධත්වයේ ලැබුව විට මහා බ්‍රහ්මයා උන්වහන්සේට වඳින්නට ආවා. මහා බ්‍රහ්මයා බුදු හිමියන්ට ආරාධනා කළා බඹ ලොවට ඇවිත් ධර්මය දේශනා කරන්න කියා. සැරියුත් හිමි පිළිතුරු දුන්නා. තම පුතු කී දය මෙනෙහි කරන්නට රූපසාරී පැමිණියට මද වේලාවක් ගත වුණා. ඇය දැන් තම දෑසින්ම තම පුතුගේ විරාජමානීත්වය දැකලා එහෙමනම් බුදු හිමියන් කොයි වගේ ඇද්දැයි සිතුවා. මෙසේ සිතමින් සිටින විට ඇයගේ සතුට ඉහවහා ගියා. එය සැරියුත් හිමියන්ට දැනුණා. මේ අවස්ථාවෙන් ප්‍රයෝජනගෙන උන්වහන්සේ බුදු ගුණ වර්ණනා කර තම මවට ධර්මය දේශනා කළා. චතුරාර්ය සත්‍ය ගැන කියා දුන්නා. අනුරුද්ධ හිමි
අවසන් කරයි. මේ දේශනයේ අවසානයේ රූපසාරී බෙමිනිය සෝවාන් ඵල ලැබූ බව චුන්ද හිමියන් මට කීවා. ඇය කීවාලු මා පුතුනි සාරිපුත්ත ඇයි මේට පෙර මේ සතුට නඳුන්නේ ඇයි මේ තරම් පමාවනතුරු හිටියේ කියා ආනන්ද හිමි එක් කරයි. ඇගේ දැස් සතුට කඳුලින් පිරී ගියා. මේ දුටු විට සැරියොත් හිමි මහා කරුණාවෙන් සිය මව දෙස බලා කීවා මෑණියනි ඉතින් යන්න කියා. ඇය එකමැත්තෙන් උවද මැදිරියෙන් පිට වුණා. තමා අවසන දහම් මෙහෙවරක් කළ බව සැරියොත් හිමියන් වටහා ගත්තා. ඒ තමා තම මෑණියන්ට සත්‍ය අවබෝධ කර දී ඇයට මාර්ගඵල ලබා දීම. අනුරුද්ධ හිමි ආරම්භ කරයි. ඊළඟට උන්වහන්සේ තම සොහයුරාගෙන් ඇසුවා චුන්ද වෙලාව කීයද කියා. එළිවෙන්න ළඟයි ස්වාමීනි කියා චුන්ද පිළිතුරු දුන්නා. මෙවිට බුදු හිමියන්ගේ අග්‍ර ශ්‍රාවකයන් චුන්දට කීවා සියලු භික්ෂුන් වහන්සේලා කැඳවන්න කියා. ඒ අය උන්වහන්සේ වටා රැස් වුණා. උන්වහන්සේ ඇඳෙහි ඉඳ ගන්නට ඕනේ කී නිසා චුන්ද උන්වහන්සේව ඉඳෙව්වා. සැරියුත් හිමි පිරිස අමතා පැවසුවා මේ දිගු කාලය තුලදී අපේ ඇසුරේදී මගේ සිතින් කයින් හෝ වදනින් යම් වරදක් වුවා නම් කරුණාකර මට සමාව දෙන්න කියා. භික්ෂුන් වහන්සේලා තහවුරුවම කීවා උන්වහන්සේ කිසි විටක එහෙම වරදක් කර නැහැ කියා. සමාව ඉල්ලිය යුත්තේ තමන් වහන්සේලා බව කීවා. අනුරුද්ධ හිමි මදකට නතරවන්නේ දශක ගණනාවක් තමන්ගේ මිතුරු වූ සැරියුත් හිමියන්ගේ නිර්මලත්වය සහ කරුණාව මෙනෙහි කරන්නටයි. ආනන්ද හිමි කතා කරයි. මේ අවසන් හුවමාරුවෙන් පසු සැරියුත් හිමියන් සිය සිවුරු සකසාගෙන දකුණු ඇලයට හැරුණු බව මා අසා තිබෙනවා. උන්වහන්සේ ඒ මොහොතේ ධ්‍යාන සතරටම සමවැදී ඊළඟට නිවන් ඵල අත්විඳිමින් නිරෝධ සමාපත්තියට සමවැදී යලි ඒ සියල්ල අවරෝහණය කළා. යලි ධ්‍යානයන්ට පෙළින් පෙළ සමවැදී පරිනිර්වාණයට පත්තුනා. උන්වහන්සේගේ පරිනිර්වාණයේදී භූමි කම්පනයක් සිද්ධ වුණා. අනුරුද්ධ හිමි පවසයි නිවස දෙදරා සෙල වෙනවා වාගේ දෙනුනා. තම පුතු නැති වූ බව දෙන රූපසාරිය විලාප දෙමින් හැඬුවා. තම පුතුන්ට සහ අනික් ස්වාමින් වහන්සේලාට දානයක් පිළිගන්වන්නට බැරි වීම ගැන ඇය තැවුණා. ඇය එළිවන තුරුම ඉකිබින්දේ තමා මෙතුවක්කල් බුදු හිමියන්ගේ දහම් නොසා භික්ෂූන්ට චීවර පූජානුකර අඳුරේ කල්මැරීම ගැන ශෝකයිනි. පරිතාපය ඉතාම වේදනාකාරී හැඟීමක් සෝපාක හිමි විස්තර කරයි. වත්මනට කෘතඥ වෙමින්ද ජීවත් වෙමින්ද සියලු දේහි අනිත්‍යතාවය අවබෝධ කරගැනීමෙන්ද තමයි කෙනෙකුට තමා ඇලුම් කරන කෙනෙක් නැතිව ගිය විට පරිතාපය මගහැර ආත්ම චෝදනාවෙන් මිදී විසින්නට හැකි. සැරියුත් හිමියන්ගේ අවමංගල්‍ය චාරිත්‍ර දින හතක් තිස්සේ සිදු කෙරුණා. අනුරුද්ධ හිමි පවසයි ආදාහනය සිදු වූ තැන භික්ෂුන් වහන්සේලා කිහිප නම එළිවන තුරුම ධර්ම දේශනයක් පැවැත්තුවා. එළි වූ විට සුවඳ පෙනින් චිතකේ ගිනි දැල් නිවා දෙමුවා. චුන්ද අලු අතර සොයා බලා ධාතුන් රැස්කර පෙරහන් කඩෙහි තිබුවා. ඒවා බුදු හිමියන් වෙතට ගෙන යන්නට සැවැත් නුවර බලා පිටත් වුණා. ඔබ වහන්සේ පරිතාපය ගැන කීදේ ඉතා නිවැරදි. ආනන්ද හිමි සෝපාක හිමියන් දෙසට හිස සලා පවසයි.
රජගහනුවර ආරාමයේට භික්ෂුන් වහන්සේලා කණ්ඩායම පැමිණියාම චුන්ද ඒ සැනින් මට ඇවිත් කීවා මා මිතුරාණන්ගේ පරිනිර්වාණය ගැන තම සොයුරාගේ ධාතුන් සහ අටපිරිකර මට දී වැඳ නමස්කාර කළා ඊළඟට අපි බුදු හිමියන්ට දැනුම් දෙන්නට ගියා එහි ගිය විට මම චුන්දව බුදු හිමියන්ට හඳුන්වා දී සාරිපුත්තයන්ගේ පාත්‍රය සහ චීවර උන්වහන්සේට පිළිගැන්නුවා සැරියුත් හිමියන්ගේ ධාතුන් සහිත පෙරහන් කඩය බුදු හිමියන්ගේ සිහින් ඇඟිලි වෙතට පිරිනැමුවා එවිට බුදු හිමියන් කීවා මහණෙනි මහා ප්‍රඥාවෙන් යුතු සාරිපුත්තයන්ගේ ධාතුන් දෙස බලන්න විසල් ප්‍රඥාවෙන් යුතු ක්‍රියාකාරී ප්‍රඥාවෙන් යුතු තියුණු ප්‍රඥාවෙන් යුතු සුළු දෙයක් පමණක් අවසි වූ පමණින් පහසුවෙන් සෑහීමකට පත්වන අප්‍රතිහත ධෛර්යයෙන් යුතු සාරිපුත්තයන්ගේ ධාතුන් දෙස බලන්න උන්වහන්සේ අන් අයගේ දොස් වැරදි පෙන්වා දී දැනමුතුකම් දුන්නා අකුසල් සහ අකුසල් කරනවුන් කුමන සමාජ තරාතිරමක වේවා ඒ අකුසල් හෙලා දුටුවා මහණෙනි සංසාර භව චක්‍රයෙන් සහ දුකින් මිදී පරිනිර්වාණයට පත් උන්වහන්සේට හිස නමා ගෞරව කරන්න ඉන්පසුව බුදු හිමියන් ගාථා රාශියකින් සාරිපුත්තයන්ගේ ගුණ වර්ණනා කළා ආනන්ද හිමි පවසයි උන්වහන්සේ වඩ වඩාත් ප්‍රශංසා කරද්දී මට අසරණ බවක් හැඟුණා බුදු හිමියන් මගේ ශෝකය හා අසරණ භාවය ඒ මොහොතේම අවබෝධ කොටගෙන මට කතා කළා ආනන්දය විසල් ගසක් නැගී සිටින විට එහි විසල්ම අත්ත විනාශ විය හැකි එසේම අගනා භික්ෂූන් සහිත ශාසනයක් තිබියදී සාරිපුත්තයන් පරිනිර්වාණයට පත්ව මිනිසෙකුසේ ජීවිතය අවසන් කළා ඉපිද ජීවත්ව වෙනස් වෙමින් ජරාවටම විනාශයටම යන කිසි දෙයක් එයින් නතර කරන්නේ කෙසේද කිසිවෙකුටත් එවන්නක් කළ නොහැකි ආනන්දය වත්මනෙහි භික්ෂූන් හෝ මගේ පරිනිර්වාණයට පසු භික්ෂූන් අනුන්ගෙන් යැපෙන්නේ නැතිව තමන්ගේ ශක්තියෙන්ම ජීවත් වෙයි නම් ධර්මයෙන් සරණ කොට ගනී නම් රහත් ඵල ලබනවා ආනන්ද හිමි මේ ගාථාවන් අවසන් කර දැස් වසා හිස නැඹුරු කර ගනී උන්වහන්සේ රහත් වූවද මේ නුඟ සෙවණේ උන්වහන්සේ සහ හිඳ සිටින හැම දිනාටම පැහැදිලි වන්නේ උන්වහන්සේ තම මිතුරාගෙන සිතන බවයි බුදුන් වහන්සේ සාරිපුත්තයන්ගේ ධාතුන් සවැත් නුවර ස්තූපයක තැන්පත් කරන්නේයි උපදෙස් දුන්නා නේද පොන්නහිමි කියන්නේ තමා විශ්වාස කරන දෙයයි එතන දැනටම වන්දනාමාන කරන තැනක් බවට පත් වෙලා උන්වහන්සේට තිබූ ගෞරවය නිසාම ඒ ස්තූපය දැන් දේශයේම ඇති උතුම්ම පූජනීය ස්ථානයක් බවට පත් වී හමාරයි ආනන්ද හිමි පවසයි බුදු සිරිතේ එකතුවට වාර්තාගත කිරීමට මහා මොග්ගල්ලාන හිමියන්ගේ පරිනිර්වාණය ගැන අපට දැන් පවසන්න යයි මහා කස්සප හිමි ඉල්ලා සිටී සාරිපුත්තයන්ගේ ධාතුන් නිදන් කළ පසු බුදු හිමියන් කියා සිටියා තමා රජ ගානුවර වේළුවනාරාමයේ නවතින්නට යන බව ආනන්ද හිමි ආරම්භ කරයි මේ කැමැත්ත මම භික්ෂුන් වහන්සේලාට දෙනුම් දුන් පසු භික්ෂුන් වහන්සේලා රාශියක්ම අප සමග එහි යාමට පැමිණියා සැරියුත් හිමියන්ගේ පරිනිර්වාණයෙන් ගත වී තිබුණේ සති දෙකකි මේ වන විට මහා මොග්ගල්ලාන හිමි මගධ රට ඉසිගෙලි පර්වතයේ කාලසිලා ගල් තලාවෙහි හුදකලාව විසුවා උන්වහන්සේට දක්ෂතාවයක් තිබුණා කෙනෙකුගේ හිතවතෙකු මිය ගිය විට
ඒ අය යලි උපත ලබා ඇති තැන බලා පැවසීමට මහා මොග්ගල්ලාන හිමියන්ගේ දිවස් තියුණුයි මිනිසුන් උන්වහන්සේ දෙස බැලුවේ බිය මුසු ගෞරවයෙන් උන්වහන්සේ නිසාම බොහෝ දෙනා තම තමන්ගේ ගුරුන් හැරදා බුදුන් සරණ ගියා ශාසනය වැඩි දියුණු වුණා ආනන්ද හිමි පවසයි තම තමන්ගේ ශ්‍රාවකයන් බුදු හිමියන් වෙතට පෙමින පැවිදි වීම නිගණ්ඨයන්ට දරා ගන්නට බැරි වුණා බක්කුල හිමි පවසයි තමන්ට ඉතා ඉක්මනින්ම අනුගාමිකයන් නැති වී යයි ඔවුන් බිය වුණා තමාට මුදල් සහ ආහාර සැපීමට දායකයන් නැති වී යයි බිය වුණා ඊර්ෂ්‍යාව ඉහ වහා ගින් සිහි විකල් වුණා ඒ අන්‍ය ලබ්ධක ශාස්ත්‍රවරුන් කණ්ඩායමක් විදියට එක්වි මුගලන් හිමියන් මරා දමන්නට තීරණය කළා සම ගුණ ගුත්තක නම් අපරාධ කරුවෙකුට කහවණු දහසක් දී කීවා මහා මුගලන් හිමි වැඩ සිටින තැන පුර්ණ හිමි පවසයි මේ මිනිසා දරුණු මිනි මරුවෙක් මුදලට මිනි මරවනවා තමාට මුදල් ලැබේ නම් මව උනා ඝාතනය කරාවි සම ගුණ ගුත්තක තම මිනි මරු කණ්ඩායමත් රැගෙන ඉසිගිලි පර්වතයේ කාල ශිලා තලාවට ගියා ඔවුන් එනඳුට මුගලන් හිමියන් ඉරිදි බලයෙන් අතුරු දහන් වුණා ආනන්ද හිමි පවසයි පසු දිනක් මේ මිනි මරුවන් පෙමින උන් වහන්සේව අල්ලා මරන්නට තෙත් කළා මුගලන් හිමියන් එදින ඒ විදියටම ඉර්ති බලයෙන් අතුරු දහන් වුණා තව දින හතරක්ම ඔවුන් උත්සාහ කළත් සාර්ථක වූයේ නැහැ ඒ හැම වතාවකම ඔවුන් එනු දවසින් දැක මුගලන් හිමියන් ඉර්දීන් අහසට නැගී නොපෙනී ගියා සත්වැනි වතාව විනස් අනුරුද්ධ හිමි පවසන්නේ කනස්සලු සොරේකිනි ඒ වතාව සැබවින්ම විනස් වුණා ආනන්ද හිමි පවසයි සත්වැනි වතාවේ මහා මුගලන් හිමියන්ගේ ඉර්තිඵලය අභිභවා සංසාරයේ එන එතෙක් අවසන් නොකළ කර්මය නැගී ආවා ඈත අතීතයේ භවයක කර්ම ඵලය පෙමිනියා උන්වහන්සේට ඉර්තිඵලය නැතිව මිනි මරුවන්ට මුහුණ දෙන්නට වුණා වරක් නන්දෝපනන්දනම් නාරජුන් පවා දමනය කළ ඒ ඉර්තිඵලය අභිභවා අතීතේ කර්මය බලවත්ව හිස උසවන බව සැනකින් උන්වහන්සේට වැටහුණා සමන ගුත්තකත් ඔහුගේ මිනිමරු රංචුවත් මුගලන් හිමි අල්ලා බැඳ ඇටකටු බිඳෙන තෙක්ම පොළු මුගුරු වලින් පහර දුන්නා උන්වහන්සේ මරණයට පත් වුණායයි සිතා ඒ බිඳුණු ලේ වැකුණු සිරුර උසවා කටු පඳුරකට විසි කර ගියා උන්වහන්සේට මෙවන් කර්මයක් පල දෙන්නට තරම් උන්වහන්සේ අතීතයේ කළ පාප කර්මය කුමක්ද තම දීකු කාලීන මිතුරුතුමන්ගේ වේදනාව දැනුණාසේ බක්කුල හිමි විමසයි මේ ප්‍රශ්නයට මට පිළිතුරු දෙන්නට අවසරයි මහා කස්සප හිමි පවසයි මහා මුගලන් හිමියන්ගේ පිරිනිවීමෙන් පසු බුදු හිමියන් එය විස්තර කළ ආකාරයටම මම එය පවසන්නම් එක් ජීවිත කාලයක මුගලන් හිමි අන්ධ දෙමාපියන් බලා කියාගත් ගුණගරුක පුත්‍රයෙක් ඒ දෙදෙනා බලා කියා ගන්නට අවසි හැම කාර්යයක්ම කළේ සතුටින් හැකි තරම් සුව පහසු දී දෙමාපියන්ව රැක බලා ගත්තා බිරිඳක් සරණ පාවා ගන්නට ඔහුගේ දෙමාපියන් නිතර නිතර ඇවටිලි කළා ඒ ඔහු මහන්සි වෙනවා වැඩි කියා තමා තනින් වැඩ කර ගන්නට කැමැති බව ඔහු කියා සිටියා දෙමාපියන්ව බලා ගැනීම තමාට කරදරයක් නොවන බව කීවා අනතුරුව දෙමාපියන්ගේ ඉල්ලීමට කන් නොදී බැරි නිසා බිරිඳ පාවා ගන්නට කැමැති වූාට පසු ඒ දෙමාපියන් ඔහුට තරුණ බිරිඳ සොයා දුන්නා ටික කාලයකට ඇය
ගේදොර කටයුතු දෙමාපියනුත් බලාගත්තා. ඉක්මනින්ම මේ වැඩවලින් වෙහෙසටපත් වී ඇය අන්ද දෙමාපියන්ගෙන සැමියාට කටුකව පැමිණිලි කළා. ඒ වයසක යුවලට ඇය වෛර කළා. තම නපුරු හැඟීම් සැඟෙව්වෙත් නැහැ. ඔවුන් ඉදිරියේම ඒ ගැන කියා සිටියා. ඇය තම සැමියාට කීවා නුඹේ දෙමාපියන් මට මහවදයා. මට තවත් නම් ඒ වහලයට ඒ දෙදෙනා එක්ක ජීවත් වන්න නම් බෑ කියා. අසරණ සැමියා ඇයව සනසවන්නට හැදුවා. ඒත් ඇය ඉතා තරහින් නොනවතීම පැමිණිලි කළා. ඇයම ගේ අපවිත්‍ර කර ඒ සේරම අර අසරණ අන්ද දෙමාපියන් පිට පැවරුවා. ඇය දිගින් දිගටම යලි යලිත් කීවා මේ දෙදෙනා එක්කනම් මට ජීවත් වන්නට බෑ කියා. කලකට පසු බිරිඳගේ පැමිණිලි දරා ගන්නට සැමියාට නොහැකි වුණා. ඒ නිසාම තම දෙමාපියන් ගැන යමක් කරන්නට එකඟ වුණා. තම මවත් තාත්තාත් ගැලක තබාගෙන ඒ අයට කීවා අසබඩ වනාන්තරයෙන් එහා ගමක නෑදෑයන් බලන්නට එක්ක යනවා කියා. වනාන්තරයට ඇතුළු වූවාට පසු ඔහු කීවා අවට මන් පාරන්නෝ හැංගිලා ඉන්නවාද කියා සොයා බලන්න යනවා කියා. ඔහු රතෙන් බැස බොරුවට හොරු පහර දෙන විදියට සත්‍ය කළා. ඊළඟට මවටත් තාත්තාටත් කිසිම කරුණාවක් නැතිව පහර පිට පහර දුන්නා. ඒ දෙදෙන කෑගසා කීවා අපව මරා දෙන්නට කම් නැත. ඒත් අපේ පුත්‍රයාට කිසිම කරදරයක් කරන්නට එපා කියා. දෙමාපියන්ගේ මේ විලාප හඬ ඇසෙද්දී තමන්ගේ ජීවිතේ බේරන්නට ඒ අය කන්නලව් කරද්දී ඔහු දෙමාපියන්ට මරණ කර්ම පහර දුන්නා. ඊළඟට මලසිරරු වනාන්තරයේ අගලකට විසිකර ඔහු ගෙදර ආවා. මහා කස්සප හිමි කතාව අවසන් කරයි. මහා මුගලන් හිමියන්ට පල දුන්නේ ඒ ආනන්තරීය පාප කර්මයයි. අජාසත් රජුන් වගේම මේ මිනිසා තේරුම්ගෙන සිටියේ නැහැ දෙමාපියන් මැරීමේ පාපය. පුන්නහිමි විස්තර කරයි. මහා මුගලන් ලෙස ඉපදෙන්නට පෙර බොහෝ ජීවිත කාල ගණනාවක්ම නිරයේ දුක් විඳා අපගේ ගරු ස්වාමින් වහන්සේ එක්වනම පිරිනිවන් පෑවේ නැහැ නොවේද? පුන්නහිමි විමසයි. එහිමයි, එය නිවැරදි. ආනන්ද හිමි පිළිතුරු දෙයි. උන්වහන්සේ යලි සිහිය ලැබ තමන්ගේ අවසානයේ ළඟ බව දැනගත්තා. තව එකම එක වතාවක් බුදු හිමියන් දැක ගන්නට සිතා යලි ලැබූ 이르දි බලයෙන් වේලුවන ආරාමයේ බුදු හිමියන් වැඩ සිටි තැනට ගියා. උන්වහන්සේට নমස්කාර කොට කීවා, ස්වාමීනි, මේ සිරුර මිය යන්නට ආසන්නයි. මා පිරිනිවීමට යනවා කියා. බුදු හිමියන් ඇසුවා, කොතැනක මෙය සිදුවනවාද කියා. කාලසිලා ගල්තලාවේ ස්වාමීනි යයි මුගලන් හිමියන් පිළිතුරු දුන්නා. බුදු හිමියන් මෙවිට පැවසුවා, එසේනම් පුත්‍ර මොග්ගල්ලාන යන්නට පෙර සංඝයා වහන්සේලාට ධර්මය දේශනා කරන්න කියා. ඔබ වැනි ශ්‍රාවකයෙකු ලබන්නට තවත් අවස්ථාවක් ලැබෙන්නේ නැහැ කියා. මනෝකායෙන් නැගී සිටි මහා මොග්ගල්ලාන හිමියන් ධර්ම දේශනයක් කර අනතුරුව සිය 이르දි බලයෙන් ප්‍රාතිහාරයන් පෑවා. ආනන්ද හිමි පවසයි, දේශනෙන් පසු බුදු හිමියන් වැඳ යලි තම භෞතික ශරීරයට වැද කාලසිලා ශෛල තලාවේදී පිරිනිවන් පෑවා. මේ මොහොතේ මහා භූමිකම්පාවක් හටගත්තා. මහා මුගලන් හිමි පිරිනිවි පෑ බවට දේව ලෝකයන් පුරා මහා හඬ නැගී ගියා. බද්දේ හිමි පවසයි, මහා මුගලන් හිමිගේ සිරුර දවාලීමට ඉසිගෙලි පර්වතයෙන් ගෙනා
සඳුන් දරින් දරසෑයක් නිම වුණා. බුදු හිමියන් බොහෝ ශ්‍රාවක පිරිස සමග පැමිණියා. බක්කුල හිමි එක් කරයි බුදුන් වහන්සේම ඒ අවසාන කටයුතු නිම කළා. මෙය දින 7ක් තිස්සේ සිදු වුණා. පසුව බුදුන් වහන්සේ විසින් මහා මුක්කල්ලාන හිමියන්ගේ ධාතුන් රජගහනුවර විසල් ස්තූපයක තැන්පත් කෙරෙව්වා. එය දැන් බොහෝ දෙනා වන්දනාමාන කරන තැනක් බවට පත් වෙලා. එතකොට අර මිනිමරුවන්ට මොකද උනේ? සෝපාක හිමි විමසයි. බුදු හිමියන්ගේ අග්‍ර ශ්‍රාවකයාණන්ට මෙසේ පහර දුන්නාය ඇසු අජාත සත්තු රජු ඉතාම කෝප වී තම ආරක්ෂිත බලකායන් යවුවා මේ ගැන සොයා බලන්න. ආනන්ද හිමි පිළිතුරු දෙයි. ඒ මිනිමරුවන් තැබෑරුමක සිට සොයාගනු ලැබුවා. ඒ අයට මොකද උනේ? සෝපාක හිමි විමසයි. ආනන්ද හිමි ක්ෂණිකව පිළිතුරු දෙයි. ඒ අයව රජතුමා වෙතට ගෙනෙනු ලැබුවා. රජතුමා ඒ අයගෙන් ඇසුවා, මුගලන් මහරහතන් වහන්සේ මරා දෙමුවාද කියා. ඒ මිනිසුන් හිස් නමා, එහිමයි මහරජතුමනි කියා පිළිතුරු දුන්නා. නුඹලාව මේ කාර්යයට පෙළඹෙව්වේ කවුද කියා අජාත සත්තු රජු ඇසුවා. මහරජතුමනි, අර නිරුවත් තාපසයන් ඒ වෙනුවෙන් අපට මුදල් ගෙව්වා. රජතුමා ඒ වග කිව යුතු නිරුවත් තාපසයන් වටලා අල්ලා අර මිනිමරුවන් එක්කම හැම දිනාගිම හිස් ගසා දෙමුවා. ආනන්ද හිමි පවසයි, නුඟ සෙවණේ හිඳ සිටින රහතුන් වහන්සේලා ගැඹුරු සුසුම් ගනිති. අග්‍ර ශ්‍රාවකයන් දෙනමගේ දෛවයන් ගැන මෙනෙහි කරන අතරේ අවට ඇත්තේ මද නිහඬතාවය. අනුරුද්ධ හිමි මුලින්ම කතා කරයි, මේ මහා රහතුන් වහන්සේලා දෙනම පිරිනිවන් පෑවේ විනස් ආකාරයන්ටයි. ඕනෝන් පෙර ජීවිත කාලයන්හි කළ කර්ම ශක්තියන්ට අනුව සාරිපුත්ත හිමියන්ගේ අකුසල් කර්ම විපාක අවසන් වෙලයි තිබුණේ. ඒත් මහා මුගලන් හිමියන්ගේ අවසන් නොකළ කර්මයන් ගෙවුනේ ඒ විදියේ වේදනාකාරී මරණයකින්. බුදු හිමියන් කර්මය ගැන දේශනා කරද්දී ගිහි පැවිදි රජ රහතුන් හැම දෙනාටම එකසේ කර්මය පළදෙන බව මේ සිද්ධියට පසුව දේශනා කළා. මහා කස්සප හිමි කතා කරයි, වපුරණ බිජුවට අනුවය වෙයි නෙලනා ඵලය. හොඳ කරන්නා හොඳ ප්‍රතිඵල ලබන්නේය, නරක කරන්නා නරක ප්‍රතිඵල ලබන්නේය. හොඳ බිජු හොඳින් වපුරන්නා හොඳ ප්‍රතිඵල භුක්ති විඳින්නේය. මේ අපේ රැස්වීම් අවසන් කරන්නට කාලයයි. අපේ මතක ආවර්ජනයන්ද එසේමයි. කස්සප හිමි තව දුරටත් කතා කරති, අවසාන රැස්වීමේදී අප බුදු හිමියන්ගේ මහා පරිනිර්වාණයට යොමු වෙමු. රහතුන් වහන්සේලා දෙනෙත් පියාගෙන සමාධි සුවයට පත්විති. හිරු අස්ථානයට ආසන්නය. මදනලක් නුග ගස්වල කොළ අතු සොලවමින් හමා යයි. තම තමන්ගේ වීරයෙන් ඔවුන් ඉහලින්ම ආධ්‍යාත්මික සුවය ලබා ඇත. තම තමන්ගේම පරිනිර්වාණයන්ට ලකලැස්තිය. කුමන මොහොතක හෝ නිසි අවස්ථාවක ඒ සඳහා මුහුණ දීමට ලකලැස්තිය. ඒ හැමදෙනාම සිතන්නේ තම භෞතික මරණයට පෙර බුදු හිමියන්ගේ අග්‍ර ශ්‍රාවක මහා මුග්ගල්ලාන හිමියන්ට මුහුණ දෙන්නට සිදු වූ මරණය වැනි මරණයකට හිමිකම් කියන අකුසල කර්මයක් තවත් තම තමන් වෙත ඉතිරිව ඇත්ද කියායි. එසේ පෙර කර්මයක් ගෙවන්නට වේ නම් එයට ඔහු මුහුණ දෙන්නේ නිර්භයව ධෛර්යයෙන්. ඒ මිහිමත හෝ වෙන කිසිම ලොවක හෝ අවසාන අභියෝගය එයම වෙන බව දැනගෙනය.
ඒ අවසාන වෙන්ව යාම ඔවුන් නිසියාකාරවම දිනාගත්තහ.